In Asaditin, Tonsi this pas deniku, Meratin, Haduna Kenimata Hakivana, Emma Putkalin, Seru Denama, Deshi Bahadunagat, Asaditin Papai, Basankatha Rokavitia, Shesan Hankale, Enu, Minuan Kudde, Angulum Kamhale, Covid Pokure, Samasta, Asaditin Gisankiava, Pandahas Hatsia, this Egnenikudakwa, Yelagostebinaba. Yedinidi, Kuida Asaditian, Tonsi this pas deniku, Sri Lanka, Tulavarta, Venulabana, in Bahutaria, Quarta, one name, Gampa district, Ekasi Hatek Denexa, Koloba district. This දෙනෙකු. ඉතින් මේ අතර විශේෂයෙන්ම මේ ගම්පහ දිස්ත්‍රික්කේ වාර්තා වන්නේ වත්තල මහරගෙන ප්‍රදේශවල නමුත් අපි දකින්නේ මේ අවස්ථාවේදී බහුලව ගම්පහ දිස්ත්‍රික්කේ උතුරු ප්‍රදේශයෙන් මේ ආකාරයේ වාර්තාවල බව පේන්න ටිකක් අඩුයි විශේෂයෙන්ම කොළඹ නගර සීමා තුළ මේ ආකාරයේ තත්ත්වයක් අපි දකිනවා කලුතර දිස්ත්‍රික්කේ ගත්තමත් කලුතර දිස්ත්‍රික්කෙත් මේ ආකාරයෙන් දස දෙනෙකු වාර්තාවනු ලබනවා ඊයේ රාත්‍රියේදී මරණ දෙකක් සිදු වෙලා තිබෙනවා ජාතික රෝහලට මූත ශරීරාගාරයට ඇවිල්ලා තිබෙනවා දෙදෙනෙක් ඇතුළත් Miyagi Tatyak, Tamani Tatyak, Katati Miyagi Bavak Tamai, me, Apikatagan Hotavila Dibbe, Mesa Mediva Animarim, Jemo Parikshanak Kala, PCR Parikshanak Kala, Moon Queen, Sambanding, Ativate Tatya, Katati, Miyagi and Avata, Ada Tula, and our Garigari Metakia Club. Merita Samasta, COVID-19, Asaditin Gisankiava, Navadahas, Desi Pahak, Lesser Ialagia, In Putkalin, Haradahas had the post the Niku, poor Nesuvelaba, Rohalabalin Pitavagos Savasan, Virus Yasada Navy Mehetuin. Rogin, Pandahas, Ekasi, Ekulahak, Mavan Vita, Rohal Gatavu Pratikara Labanava. Bagavantalava, Police Wasmata Ayat, Kotia Galite Vate, COVID-19, Virus Yasadinivu, Kantavan Dedinuku, E. Ratri, Matre, Kamurupiti, Nirodahinamatiastana Karayumakalaba, Bagavantalava Sauki Vaid Nilhari Karyale, Mahajan Sauki Parik Chikavurun Prakashakala, Paliakuda, Matse Velandapolin, Matsin Miladikina, Bagavantalava Nagare, Matsin Alavikala Viaparikuta, Prathamin, COVID-19, Virus Yasadini Vitibuatre, Emasaditia, Maven Vita, Polonaru, Manam Pitia, Galella, Yudhamda Nirodahinamatiastani, නිරෝධායනී වෙමින් සිටිනවා එම ආසාදිතයාගේ බිරිඳ සහ පවුලේ සමාජිකයන් 7 දෙනෙකු ස්වයන් නිරෝධායනීට යොමු කර තිබුණද සිදු කළ PCR පරීක්ෂණ වාර්තාවේදී පෙර ආසාදිතයාගේ බිරිඳට සහ බිරිඳගේ නැගණියට COVID-19 වෛරසය මෙලෙස ආසාදිනේ වී තිබුණා COVID-19 virus Asadinivu, Mimakanta Vantedra, Bagavatalava Nagari Piti, Sri Tenda Yudapani, Hindu Kovili Pevetu, Puja Vakitasapati Vietinisa, Emma Kovili, Pujakavaria, Atulukari Mandali, Haitiniku, Swat Nirodahani Yomukirimeter, Margin Sauki Parikshagavarun Kati to Karatabinva, Matra Pasuke Daha Atasaha, Dahanawe and Adinable, Migo to Pradesh City Pemini, COVID Asadi the Putkeleku, Tamutegum, Artikamatisani, Levu Alvisel, Ekolakatagosati Bavata, Turtu Arta Vitabinva, Ehitwin, Tamutegum, Artikamatisani. The cell, Ekulhak, Mavenivita Vasada Maitiatre, Putkalin Sia Denikus and Nero the Highness of the Hayam Kratibenapa. Matra Hangwell, Valawat the Pradesh, Paliagode, Matsi, Alivisalat Sambanta, Veladun Panas Haddeniku Atulu, Tavat Putkalin, Ekase had the Pastenikuge, PCR Parikshana Katetu, Hangwell Pradesh, the Sidu Kratibenapa. Ratnapuri, Ginimale Pradesh, COVID Asadita Bavata, Tahurubu Sisuku, Sahapakivu Bavakina, Ginimale Pradesh, Upakaraka Panteka, Sisun Dahatundaniku, Swan Niro the Hanitiumukirimeter, Marchin Sauki Parikshavarun, Tiran Ekratibeneva, Emma Pradesh, Upakaraka Pante, Tahanam Keratibu Kalasi Mave, Ginimale Rohale, Satu Sevikavaki Nivase, Adala Gurvaria, Memo Upakaraka Panti, Pavatuati Bavatai, Torutru Artavone, Adala Sidia Sambandin Policia, Nitime Piver Ganimata Kati to Keratibai, Apuvarta Karuprakashakale. Matra, Bandaravilla, Tatil Pradesh, Pasogeda, COVID-19, Virus Asadi the Bavata, Tahuru Putkalekuwe, Pauli, Ashritin Tesidukala, PCR Parishana Baratanu, Emma Putkaragi Birinda, Mamanti Sahadaruada, COVID-19, Asadi in Lesset, Adoda Sinatahuru Vitibeneva, Adala Putkalagi, Mamanti Bava Pavasin Putkalia, Bandaravilla, Elevalutog Velantasale, Viaparike Kuanatra, Eighth Wind, Bandaravilla, Elevalutog Velantasale, Mevanavita, Tavakaliku Vasada Matibeneva. මේ තොග වෙනතපර පසුකී දිනකදී භාවිතා කළා නම් ඒ කාරණා ඔබ එම වෙළඳායතනයට ගියා නම් ඔබ කරුණාකර මහජන සෞඛ්‍ය පරිශ්‍රකතුමන්ලා සහ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිතුමා හමු වෙලා ඔබේ කාරණාව ප්‍රකාශ කරන්න
මෙතර අනුරාධපුර ඇලයපත්තුව මහමන් කඩවල ප්‍රදේශයේ පදිංචි 36 හැවිරිදී නාවික හමුදා බටේකුට කොරෝනා රෝගය වැළඳී ඇති බව ඊයේ සිදු කළ PCR පරීක්ෂාවෙන් තහවුරු වී තිබෙනවා. ඇලයපත්තුව මහජන සෞඛ්‍ය පරීක්ෂක සුරංග ලංකාජීව මහතා පැවසුවේ වැලිසර නාවික හමුදා කඳවුරේ උසස් නිලධාරියෙකුගේ රේදුරුක ලෙස සේවය කරන මෙම නාවික හමුදා බටයා 23 වෙනිදා නිවාඩු ලබා නිවසට පැමිණ ඇති බවයි. ඊයේ පෙරවරුවේ හදිසිය රෝගී වූ ඔහු කොරෝනා රෝග ලක්ෂණ පෙන්වීම කිරීම හේතුවෙන් අනුරාධපුර ශික්ෂණ රෝහලේ කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කෙරෙන මෙත්සිරි සෙවන ඒකකයේ වෙත ඇතුළත් කර තිබෙනවා. මෙතර අද මධ්‍යම රාත්‍රියේ සිට සඳුදා අලුයම පහ දක්වා බස්නාහිර පළාතේම නිරෝධායන ඇන්ද්‍ර නීතිය පනවා තිබෙනවා. යුද හමුදාපති ලුතිනෙන් ජෙනරාල් ෂවින් ප්‍රසිල්වා මහතා කියා සිටියේ දැනට නිරෝධායන ඇන්ද්‍ර නීතිය පනවා ඇති ප්‍රදේශවලට සඳුදා දිනෙන් පසුවද අකණ්ඩව නිරෝධායන ඇන්ද්‍ර නීතිය ක්‍රියාත්මක වන බවයි. දැනට ඇන්ද්‍ර නීතිය පනවා ඇති ප්‍රදේශවල අද උදැසන 8 සිට රාත්‍රී 10 දක්වා වෙළඳසැල් සහ ඖෂධහල් විවෘතව තැබීමට පියවරගෙන තිබෙනවා. මෙවන විට ගම්පහ දිස්ත්‍රික්කයේම නිරෝධායන ඇන්ද්‍ර නීතිය බලපැවැත්වෙනවා. ඊට අමතරව කොළඹ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 21කට සහ කළුතර දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 5කට නිරෝධායන ඇන්ද්‍ර නීතිය පනවා තිබෙනවා. බස්නාහිර පළාත තමයි අනිකුත් පළාත් එක්ක බැලුවම වැඩිම කොවිස් ආසාදිතය වාර්තා වෙන්නේ සමාන සිසු ප්‍රදේශවල වාර්තා වන්නේ නැති තත්ත්වයක් තිබෙන්නේ. මේ සම්බන්ධයෙන් දැනටමත් පරීක්ෂණයක් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය තුලින් කරගෙන යනු ලබනවා. විශේෂයෙන්ම කන්දල්කාඩු පොකුරෙන් ලැබුණු කොවිඩ්, පෑලියගොඩ පොකුරේ කොවිඩ් සහ මිනුවන්ගොඩ පොකුරේ කොවිඩ් කියන මේ තුන සමැදිව විශාල වශයෙන් පරීක්ෂණයක් කරගෙන යනු ලබනවා. 29 වෙනිදා මධ්‍යම රාත්‍රියේ 12 සිට නොවැම්බර් මාස 2 දින උදෑසන 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇන්ද්‍ර නීතිය පවත්වාගෙන යාමට කටයුතු සිදු කරලා තිබෙනවා. මෙහිදී විශේෂයෙන්ම සඳුදා උදෑසන 5ට අනිවාර්යයෙන්ම නිරෝධායන ඇන්ද්‍ර නීතිය ඉවත් කරනු ලබනවා. සිතාව සීගෙන් පැතිරෙන හින්දා පුළුවන් තරමට සංසරණය අඩු කිරීම වැදගත් වෙනවා කියන එකයි වෛද්‍යවරුන්ගේ මතය. අත්‍යවශ්‍ය සේවාන් වලට තවදුරටත් ක්‍රියාත්මක වීමටත් අපි මේ අවස්ථාවේදී අවස්ථාව ලබා දෙලා තියෙනවා. ඉදිරියේදී අපි මේ කලාප වශයෙන් අපි නම් කියන බලාපොරොත්තු වෙනවා. මේ හා සංඛ්‍යාවකට උඩින් කොවිඩ් ආසාදිතයන් යම් කිසි ප්‍රදේශයක හමු වෙනවා නම් රතු කලාපයක් හැටියට, ඒ නැත්නම් ඒ සංඛ්‍යාවත් තවත් අගයක් අතර සංඛ්‍යාව වෙනත් කලාපයක් හැටියට, මෙතනින් පල්ලෙහා තියෙන සංඛ්‍යාව අඩු අවදානමක් තිබෙන කලාප හැටියට නම් කරනු ලබනවා. ගම්පහ දැනට තිබෙන තත්ත්වය මේක දින 7කට 10කට ඉස්සර තත්ත්වයට වඩා වෙනස්. අපි බලාපොරොත්තු වෙනවා මෙය තවදුරටත් අඩු වෙලා ගම්පහ දිස්ත්‍රික්කයේ කොවිඩ් ආසාදිතයන් ඉවත් කර ගැනීමට හැකියාවක් ලැබෙයි කියලා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.